මම මේ තරුණ මහත්වරුන්ට දරුවන්ට කියන්නේ, කොහොමද දැන් මේ කාලේ කොල්ලෝ බණ අහන කාලේ? මට අද කියනවා මිදිගම පැත්තේ තරුණයෝ වගේ, හාමුදුරුවනේ වැල්ලේ බණක් කියන්න ඕන. මේ කොල්ලෝ බණ අහනවා, මේක ධර්මයේ ආශ්චර්ය. අහලා තියෙනවනේ අර සන්දිට්ඨිකෝ ධර්මයේ ගුණ කියවෙන තැන කියනවා සාන්දෘෂ්ටිකයි. ධර්මයේ ගුණ අස්පනා පිට ප්‍රතිඵල එළවන සුළුයි. තරුණ මහත්තුරු කියනවා හාමුදුරුවනේ ජීවිතේ ආපු පළවෙනි බණ ඉඳගෙන. කොල්ලෝ කියනවා හාමුදුරුවනේ මෙතෙක් කල් වැරදි කෙරුවේ. මං අහනවා මොනවාද? මේ මෙහෙත් ඉන්නවා අර කෝටු කෑලි වගේ ඇඟවල් තියාගෙන නිකන් 50කට විතර ගහන්න කතා කරන පැටව්. මේ පොඩි කොල්ලෝනේ දෙපැත්තෙන් අල්ලා ඇඹරිය කියවනවා. ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. කටවල් ඒ වුණාට. මේ කොල්ලන්ගේ සාප්පු වල දැන් බැලුවොත් තියෙන දුම්ගල පළුවක විතර වුණා. මේ කොල්ලෝ පුදුම විදියට මේවට ඇබ්බැහි වෙලා. මං ඒ තරුණ මහත්වරුන්ට කියන්නේ හොඳ පෞරුෂයක් තියාගන්න. ඔය එක එක ජරා කොටවල් කනකො මේ ගහන එක නවත්තන්න. හොඳ අභිමානයක් තියාගන්න. එක එක්කෙනාගේ පස්සේ යන්න එපා. බීඩි සිගරට් ගංජා කුඩු අයිස් වලට ඇබ්බැහි වෙච්ච අපේ තරුණ මහත්වරුන්ගෙන් මං අහන්නේ, තරුණයන්ට මේක වළක්වා ගන්න ඕනේ. උවමනාව තියෙනවා මේකෙන් මග ඇරෙන්න ඕනේ, මේකෙන් මිදෙන්න ඕනේ. ඇත්තට ඔක ඔහොම වැරදුනේ ඇයි? ඇසුරම බලපෑව පිටුදා. යාළුවමයි කෑවේ. රෑ 10ට 11ට 12ට ගෙදරට එන්න. කොල්ලොන්ගෙන් ඇහුවොත් එහෙම අන්තිමේට කවද්ද අම්මා තාත්තා එක්ක බත් කෑවේ කියලා මතක නෑ දන්නේ නෑ. ඔයා නවත්තන්න දැන්. ඔය මහා මුස්පේන්තු ජීවිතයක් ගෙවලා තියෙන්නේ මෙච්චර කාලයක්. පුදුම විදිහට මෙහෙම කියනකොට කොල්ලෙක් මට කියනවා හාමුදුරුවනේ නවත්තන්න අමාරුලු සික්ලු දැන්. ඒ කොල්ලා දැන් ඇතුලේ මේ දවස්වල අහු වෙලා මාස 6කට ගිහිල්ලා. මං දැන් පැටියා එනකන් ඉන්නේ ඇතුලේ කොහොමද සික් එක කඩාගත්තේ කියලා අහන්න. ඇතුලට කිව්වොත් එහෙම දැන් ඉන්න බෑ වෙවුලනවා කිව්වොත් එහෙම මොකද කරන්නේ? එහෙම ජේල මහත්තුරු ඇවිල්ලා තඩි ගහනවා මිසක් වෙන මොනවද කරන්නේ? ඇතුලේ සික් නෑ. කුක්කෝ වගේ. මෙහෙට ආපුවම උදේට ටොයිලට් යන්න බෑ බීඩියක්. ඒ පොඩි කොල්ලෝ සාප්පුවල බීඩි මිටි මිටි. වෙල්ලි ලැජ්ජ බෑ. ගන්ධස්තර බෑ බීඩි කොහෙද? කොල්ලෝ වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න බෑ. හොඳ පිරිමියෙක් වගේ අභිමානෙන් ඉන්න බෑ. සල්ලි හම්බ කරන්න ඕන. අම්මා තාත්තා බලා ගන්න ඕන. ඒ කොල්ලෝ වුණාම එහෙම වෙන්න ඕන. සහෝදරයන්ට බලන්න ඕන. සමහර තරුණයෝ ඉන්නවා අවුරුදු 27යි 28යි. මෙච්චර කාලයක් මොකද කරේ කියලා අප්පා බ්‍රේස්ලට් එකක් හදාගෙන නෑනේ දාගන්න. බලනකොට හැම එක එක අය ගිහිල්ලා එක එකාගේ වැඩ නෙමෙයිද කරන්නේ. ගෙදර කිසි වැඩක් කරන්නේ. වෙනදට තාම කුස්සියට ලෑලි ගහලා. ටොයිලට් එකේ දොරට එක්ක ගෝණි පඩංගුවක් නැත්තම් තහඩුවකට රීප පටියක් ගහලා. මේ ගෙදර ඉන්න අවුරුදු 27 28 දඩප්පර තරුණයෝ. උන්ට කිසි ගාණක් නෑ. අර අම්මා තාත්තා හම්බ කරන එකෙන් කාලා ඉන්නවනේ. ඔය හැන්දෑවට මොකෙක් හරි අල්ලගෙන ජරාවක්. මේ තරුණ ජීවිත අපරාධෙ පින්නතුනේ. මං ඒ සත්පුරුෂ තරුණයන්ට කියන්නේ. හැබැයි ඒ කොල්ලෝ හරි හොඳයි. හරි හොඳයි. තරුණයන්ට මං කියන්නේ ඔය අපායෙන් මිදෙන්න. ලස්සනට ඉන්න. කුලී වැඩක් කරලා හරි කමක් නෑ, මහන්සියෙන් ජීවිතේ හදාගන්න. වචනෙන් පවා කොලිටි එක තියාගන්න. ඒ කොලිටි එක හරි වැදගත්. සල්ලි නැති එක ප්‍රශ්නයක් නෙමෙයි පින්නතුනේ. දැන් අපේ ගෙදර අදටත් සිමෙන්ති දාලා තියෙන්නේ. මොකෝ මට ඕක මේ ටයිල් අල්ලන්න බැරුවද? නේ මිනිස්සු කොච්චර මට ගෙවල් දෙන්න හදනවද? කොච්චර ඉඩ කඩම්. පින්නතුනේ මේ වෙනකොට කැප් තුනක් දෙන්න හදලා තියෙනවා. අන්න එකක් පන්සලේ නවත්තලා ගිහින් තියෙනවා 6 ලක්ෂ. ඕන තරම්. නමුත් තරුණයෙක් වුණාම හොඳ මේ දුප්පත්කම නැති බැරිකම ජීවිතේ කිසිදාක අනෙකගෙන් යැපෙන්න බලාපොරොත්තු වෙන්න එපා. මොකක් හරි මනසින් පොහොසත් වෙන්න. බුදුවරු උගන්වන්නේ සන්තුට්ඨි පරමං ධනං. අත්ති සුඛය තිබ්බොත් තමයි එහෙම පුළුවන් වෙන්නේ. මේ කාටත් හොඳට සල්ලි තියෙන්න ඕනේ. මං කියන්නේ නිවන් යන්න කලින් හොඳට හම්බ කරන්න කියලා. හොඳට සල්ලි හොයන්න. මොනවාද කරන්න බැරි? භෝග සුඛය තියෙන්න ඕන. කවුද මෙහෙම කියන්නේ? මේ බුදුවරු දේශනා කරන්නේ මිනිස්සු අනන සුඛ තියෙන්න ඕනේ. අන වජ්ජන මේ ණය නැතිකම තියෙන්න ඕන අපිට. මෙව්වා ගානේ ගෙවල් ගානේ ණය නැද්ද මිනිස්සු? පුදුම ණය කන්දක් නේ තියෙන්නේ. ඒ නිසා සත්පුරුෂ දරුවන්ට තරුණ මහත්තුරුන්ට මං කියනවා. ඔය ගොඩක් කොල්ලොන්ට වැරදුනේ එක එකාගේ බයිසිකල් පස්සේ යන්න ගිහිල්ලා. බයිසිකලේ පිටිපස්සේ නැගලා යනවා. තරුණයෝ එක්ක අහුවෙන්න. මේ ගම් වලින් මත්ද්‍රව්‍ය අයින් කරලා දාන්න. කොල්ලෝ නම් කමක් නෑ මේ ළමයි ඉන්න තාත්තලා. මස් කිලෝ එකක් ගෙදරට ගෙනල්ලා නෑ. බිත්තරයක් ගෙනල්ලා නෑ. වෙනදට රස්සාව කරන්න ඕනේ. සමහරු දවල් තිස්සෙම නහින්නේ. ඔය කාගේ හරි දැලක් සුද්ධ කරලා ගිහිල්ලා මොකද කරන්නේ? මිනිස්සු ජීවත් වෙන්නෙම සමහරු බොණ්ඩනේ. එහෙම නෙමෙයිද? පින්නතුනේ මිනිස් වෙලා ඉපදුනාම මේකෙන් හොඳට වැඩ ගන්න. මේක අපරාධ.